ඔන්න සම්මාන සාමාර්ථ දෙකක් එක්ක සබ්ජෙක්ට් හයක් ඔයාලා ඕ ලෙවල් ගොඩ දාලා තියෙනවා නම් ඔයාලට ඔෆිස් එයිඩ් විදියට ජොබ් වේකන්සි ඕපන් වෙලා තියෙනවා. ශ්‍රී ලංකා විදේශ කටයුතු හා සංචාරක අමාත්‍යාංශය යටතේ තියෙන SLCB Sri Lanka convention bureau job vacancy open කරලා තියෙනවා ඔෆිස් එයිඩ්. ඊට අමතරව ජූනියර් මැනේජර් ජොබ් වේකන්සිස් ඕපන් කරලා තියෙනවා. ඊට අමතරව සප්ලයි චේන් මැනේජ්මන්ට්, ඊට අමතරව ප්‍රොකියුමන්ට් පැත්තෙන් ජොබ් වේකන්සි නැද්ද කියලා මගෙන් අහපු අයටත් ඔන්න ඒ ෆීල්ඩ් එකේ බැචලර්ස් ඩිග්‍රියක් තියෙනවා නම් ඒ රිලේටඩ් ෆීල්ඩ් එකේ ඔයාලට ඇප්ලයි කරගන්න පුළුවන් ජොබ් වේකන්සි මෙන්න මේවා ඕපන් වෙලා තියෙනවා මම මෙතනින් දාලා තියෙන. මේකට ඔයාලට සෙල්ෆ් ප්‍රිපෙයාර් කරපු ඇප්ලිකේෂන් එකක් තමයි රෙජිස්ටර් පෝස්ට් ඔයාලට යවා ගන්න තියෙන්නේ. ඒ කියන්නේ තමන්ම හදාගත්ත ඇප්ලිකේෂන් එකක් CV එකක් එක්ක ඔයාලගේ කොලිෆිකේෂන් ටික යවන්න තියෙන මේ ඇප්ලයි කරන මෙතඩ් එකයි මේකට අවශ්‍ය රික්වයර්මන්ට් ටිකයි මං ලින්ක් එකකින් දානවා. මේක ඩිස්ක්‍රිප්ෂන් එකේ වගේම කමෙන්ට් සෙක්ෂන් එකේ. මේක TikTok එකේ බලන කෙනෙක් නම් හොයාගන්න අපහසුයි නම් මගේ ප්‍රොෆයිල් එක ක්ලික් කරගන්න. ප්‍රොෆයිල් එකෙන් මගේ බයෝ ලින්ක් එකට යන්න. බයෝ ලින්ක් එකෙන් මගේ Facebook page එකට වගේම YouTube channel එකට ඔයාලට යන්න පුළුවන්. YouTube channel එකට ගියොත් මේ වීඩියෝ එකේ පින් කරලා තියෙන මං කමෙන්ට් සෙක්ෂන් එකේ ඔයාලට ලින්ක් වගේම විස්තර ටික. ඊට අමතරව මේක Facebook එකේ බලන කෙනෙක් නම් මේ වීඩියෝ එකේ උඩ ඩිස්ක්‍රිප්ෂන් එක බලන්න මං පැහැදිලිව ලින්ක් වගේම විස්තර ටික දාලා තියෙනවා. එහෙනම් අනිවාර්යයෙන්ම ගිහිල්ලා ඇප්ලයි කරගන්න. ජය වේවා.